සුදු කියන්නේ මේක සුදු පාටයි නේ. වතුරට බැස්සහම පේන හැටි දන්නේ නෑ නෑ. හ්ම් පුප්පන පාර කොහොම යා? ඌට රස්නෙට හදලා කියන්නේ. පුප්පන පාර? ඒක තමයි හදලා. උඩ ඉඳලාවත් දන්නේ නේ. ඒ මං හිතන්නේ කබර පැටියට මූ මානන් නැති. එතකොට අර කොටේ පාන්න යන්නේ. ඔව්. නයෙක්. ආ නායා වතුරේ ඉන්නේ. හ්ම්. ආ වතුරේ ඉන්නේ නේ. කොහොම සයිස් එක නේ? ආ. මොකද දඟලනවද දැන්? එන්න පුතා බලන්න. ඈ අන්න ඌට වෙන්නේ නෑ. කබර පැටිය අල්ලන්න බැලුවොත් දන්නේ නෑ මූ නේ. දැක්කයි. එතකොට මහ කබරයා මූට පැන්නා. මහ කබරයා මූට පැන්නා. හ්ම්. ඒකනේ කරන්නේ. එපා එපා. නෑ ගැහුවේ නෑ නිකන් වතුර එකක් දැන් බලන්න. එහෙම කරන්නේ. බලනවා. උඩට එනවද? දන්නේ නෑ ඉතින්. සිංගල දුනොත් ඒ ඉස්සර. ඔව් යා. දන්නේ නෑ. එපා එපා. හරිනේ පුතේ. ගල් ගහන්න එපා. ඔව්. කවදා? එහෙම කරන්න එපා. මේකනේ. නාගරාජ. ඔව්. යනවනේ පහළ. ආ ඉන්නවා. පහළ යන්නේ පහළ. ඔය සැරේ මෙහෙන් ගිහිල්ලා මේ ඔය අස්සට යන්න. ඔව් බය වෙලා ඉන්නේ හොඳට. කබරයත් එක්කනේ වලිය. ආ කබරයත් එක්ක වලියක් දැම්මා. ඔව් කබරය පිඹලා කහලා පැනලා. ආ හා. ඒකයි මෙයා මෙහෙම ඉන්නේ. මේගොල්ලෝ බය වෙලා ඉන්නේ. මුන් යන්න බය ඉන්නේ. ඇලේ මේ හිටියේ කබරයා. ඔව් කබරේ අර ඉන්නවා. ඈ කබරේ ගියා බය මුට බය වුණා. අන්න පුතේ හප්පා. ඔහොම එන්න ඔහොම යන්න එපා අයිනට යන්න එපා. ඔය ඉන්නේ පුතේ ඔය ඉන්නේ. අයිනට යන්න එපා. ඔය ඉන්නේ. යන්න බෑ නයාගේ අඟ කබරේ බයේ ගියාට එතකොට. නෑ ඉන්නේ හැටි. මූට මහන්සි යන්නේ මල්ලි. කබරයා දැක්ක මොකක් හරි තිබුණේ අපි දැක්ක ගමන් කබරයා ගියා. මේ කබරේ මෙතනින් ආවා. ඔහොම ඉන්න වෙලාවට හරියට නම් පොඩි ගල් කැටය යෝ. කොහොම මෙයා තාම ඒ බයට වගේ ඉන්නේ. හරියට අන්න අතට ගැහුව ගමන් පෙනට වැදෙන ගමන් පුතේ ෆෝන් එක නෑ. පුතේ. කොටයි ටිකක්. හා හැපෙන්නද දන්නේ නෑ. හැපෙන්න නම් පෙනේ පැත්තට නං. අපි පෙනේ සම්පූර්ණයෙන්ම තියෙනවා. ඉස්සරහා ඉන්නේ. ලස්සන පාටයි. නෑ.